මොකද බං නිවාඩු මාසේ කරන්නේ? මොකුත් නෑ බං. කරන්න කියලා දෙයක්වත් නෑ ඉතින්. මේ නිවාඩු කාලේ අර අපේ පිට්ටනිය බෝලත් ගහමුද බං? හා හා ගහමු බං. එපා වෙනව නැත්තම් නිවාඩු කාලේ කරන්න දෙයක්වත් නෑනේ. අන්න අන්න කුසුමලතා මිස් එනවා. ආ ළමයි, good morning. Good morning, teacher. ආ අද ඉඳන් ළමයින්ට නිවාඩු නේද? ඒක තමයි මේ සතුටෙන් ඉන්නේ. ඔව් ඔව් ටීචර්, මාසයක්ම නිවාඩුනේ. අපි මේ බෝල්වත් ගහන්න කියලා කතා වුණේ මාසෙම. ආ ආ බෝල් ගහලා හරියන්නේ නෑ. මම දැන් වැඩ වගේකුත් දෙන්න හදන්නේ. ලොකු සර් දැන් මට වැඩ වගේකුත් දෙන්න කිව්වා ළමයින්ට නිවාඩු මාසෙ කරගෙන එන්න. මං දෙන වැඩ ඔක්කොම ටික කරලා කරන සෙල්ලමක් කරන්න ඕනේ. ඉස්කෝලේ පටන් ගද්දි මට ඔක්කොගේම පොත් ටික පෙන්නන්න ඕනේ හරිද? අනේ අනේ ටීචර්, නිවාඩු කාලෙවත් නිකන් ඉන්න දෙන්නකෝ. එපා වෙනවනේ රෙද්ද. අනේ ඒකනේ ටීචර්. ඉස්කෝලේ තියෙන කොටත් හැම පීරියඩ් එකේම උගන්වනවා. නිවාඩු දෙන කාලේ ඒත් වැඩ දෙනවා. ඒවා ඉතින් මට කියලා හරියන්නේ නෑ. ඒවා කියන්න ඕන ලොකු සර්ට. ලොකු සර්නේ දෙන්න කිව්වේ ළමයින්ට වැඩ. හරි හරි. කතාව ඇති. ගන්නවලකෝ පොත් ටික. අනේ අනේ මම නම් කරයි එකක්වත්. පරිසර දූෂණය ගැන රචනාවක් ලියාගෙන එන්න ඕන වචන 200කට නොඅඩු. අය 20 වෙනි පාඩමේ ඉඳලා 35 වෙනි පාඩම වෙනකන් පාඩම් වල තියෙන අන්තිම අභ්‍යාස ටික ඔක්කොම කරාගෙන එන්න ඕනේ. ආ තව අය නැද්ද ටීචර්? බුදු අම්බෝ. එව්වා ටික ලියලා ඉවරෙද්දි ඉවරයි නිවාඩු. තව එකක් තියෙනවා. දුටුගැමුණු රජතුමා ගැන පිටු 50ක පොත් පිංචක් හදාගෙන එන්න ඕන ළමයි. ඕවා ටික ඔක්කොම නිවාඩුව ඉවරලා එනකොට ලියාගෙන හදාගෙන එන්න ඕනේ හරිද? බුදු අම්බෝ. ඕවා ටික ලියලා ඉවරෙද්දි ඉතින් නිවාඩුවත් ඉවරයි. ඔය ටික ලියවා කියලා ඔච්චර දවස් යන්නේ නෑනේ. ඔය ටික දවස් 15කින් විතර ලිව්ව හැකිනේ. මාසයක්ම නිවාඩු තියෙනවනේ. අනිවාර්යෙන් මං ඉස්කෝලේ පටන් ගන්න දවසට ඔය ටික ඔක්කොම බලනවා. ලියා නාව නැත්තම් බලා ගන්නම්කෝ මං. ටීචර් නම් කියයි දවස් 15කින් කරන්න පුළුවන් කියලා. අපිනේ කරන්න ඕනේ. යකෝ නිවාඩු කාලයක් දෙන්නේ ආතල් එකේ සෙල්ලම් කරලා ඉන්න. ඒක එහෙම නෙමෙයි. ඒ කාලෙටත් ඉස්කෝලේ වැඩ. මම නම් කරන්නේ නෑ. එනම ගහපිය මං නම් කියන්නේ. විදුහල්පතිතුමා ඔබලාව අමතනවා. ආදරණීය දුවේ පුතේ, අද දින මෙවර පාසල් වාරය අවසන් වන බැවින් දීර්ඝ කාලයක නිවාඩුවක් ආරම්භ වේ. සියලුම දූ දරුවන් විනෝදයෙන් කාලය ගත කරන අතර පොතපතේ වැඩ ද කරන මෙන් ඉල්ලා සිටිමි. එහෙනම් ස්තූතියි. චත්තමානවක ගාථා කියලා ළමයින් පරිස්සමට ගෙදර යන්න. හ්හ් ඒකත් හරි. අද ඉඳන් පොඩ්ඩක් උදේ වෙනකන් නිදාගත්ත හැකි මේ වසවර්ති පැටවුන්ගෙන් ඉවේරෙලා. එහෙනම් යාළුවනේ අදට අපි ගිහින් එන්නම්. මේ වගේ ලස්සන වීඩියෝ බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්..